මොකද නෑ බය වෙලා නෑ මේ සභානායකතුමා ඇත්තටම මේ සහන ලබා දෙන්නේ කියන කතාව මේ අදහපු ප්‍රශ්නයක් නෙවෙයි. අවසන් කරන්න. අවසන් කරන්න බෑ එහෙම ලේසියෙන්. ලක්ෂ 220 දැන් ඔබතුමා විනාඩි 4ක් මේ කතා කරන්නේ AI සජිත් ප්‍රේමදාසද නැත්නම් ඇත්ත සජිත් ප්‍රේමදාස? දාවත් හිතුවේ නෑ සභානායකතුමාට පෙනීමේ දුර්වලකමක් තිබෙනවා කියලා. කවදද ඇමතිතුමාර ජනාධිපතිවරණයේ පොරොන්දු වුණු අපි පොරොන්දු වුණේ නෑ ගොඩබාණු බිලට ලබා දෙනවා කියලා. මේ රජය ඒක කියලා තමයි බලයටපත් වුනේ. කතානායකතුමනි අපිට එක්සරයක් සබ්මරීන් ගැන ලෙක්චර් එකක් දුන්නා. ඔබතුමා මේ AI ගැන වෙනම ලෙක්චර් එකක් දෙන්න. ඔබතුමාට ඔච්චර කාලේ ගන්න අවස්ථාවක් නෑ. ඔබතුමා විනාඩිය ගරු විපක්ෂණතුමා. අවසන් කරන්න. අවසන් කරන්න විශේෂයෙන්ම අපේ වගකීම තමයි ලක්ෂ 220ක් ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන් කතා කිරීම. එතුමාට අර කොහොම හැදිලා වගේ මේ පැහැදිලි කිරීම ඇහුවට රටේ ජනතාවට මං හිතනවා මේක පැහැදිලි කිරීමක් අපි කරන්න ඕනේ. ඒවා දන්නේ නැහැ වගේ නිින්දෙන් ඇහැරලා වගේ කරන්නේ අර කිව්වා වගේ AIද කියලා ඒකට ෆීඩ් කරලා නැද්ද කියලා මට සැකයක් තියෙනවා. මං අහන්න කැමති විශේෂයෙන්ම ඔක්ටේන් 92 පෙට්‍රල් 125කින් වැඩි කරා. ඔක්ටේන් 95 පෙට්‍රල් 124කින් වැඩි කරා. සුදු ඩීසල් 126කින් වැඩි කරා. සුපර් ඩීසල් 125කින් වැඩි කරා. භූමි තෙල් 130කින් වැඩි කරලා තියෙනවා. ඊට අමතරව ගත්තොත් අපි එනර්ජි කැරියර්ස් හැටියට හිතලා බැලුවොත් ලිට්‍රෝ ගෑසුත් වැඩි කරලා තිබෙනවා විශාල ප්‍රමාණයක්. ඒ වගේම ලාෆ් ගෑසුත් වැඩි කරලා තිබෙනවා විශාල ප්‍රමාණයක්. ලිට්‍රෝ ගත්තොත් දල වශයෙන් 19%ක්, ලාෆ් ගත්තොත් දල වශයෙන් 22ක් 23ක් අතර ප්‍රමාණයක්. ඉතින් මේ වගේ තත්ත්වයක් තුල මම නැවතත් වරක් අහන්න කැමති රජයේ නියෝජනය කරන අමාත්‍යවරයාගෙන් ඉන්දියාව, ඉතාලිය, ජර්මනිය, එක්සත් රාජධානිය, මැලේසියාව, ඉන්දුනීසියාව, තුර්කියේ, ස්පාඤ්ඤ, පෘතුගාලය ඇතුළු තවත් රටවල් බොහොමයක් මේ මිල වැඩිවීම තුළ පාරිභෝගික ප්‍රජාවට යම් සහනයක් ලබා දෙන මොහොතක කිසිදු සහනයක්වත් මේ මොහොත වෙනකම් මම දන්නේ මේ ප්‍රශ්නය අහුවෙන් පස්සේ සහන දෙන්න පටන් ගනීද කියලා. නෑ බය වෙලා නෑ මේ සභානායකතුමා ඇත්තටම මේ සහන ලබා දෙන්නේ කියන කතාව මේ අදහපු ප්‍රශ්නයක් නෙවෙයි. මේක සති ගණනාවක් පුරාවටම අපි මොකද ගරු සභානායකතුමා කියනවා මේක නිතරම කතා කරයි කියන එක. ඒ නිසා විශේෂයෙන්ම අපේ වගකීම තමයි ලක්ෂ 220ක් ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන් කතා කිරීම. ගරු කතානායකතුමනි කෘෂි කර්මාන්තය, දීවර ශේෂ්ත්‍රය, සංචාරක ශේෂ්ත්‍රය, ශුද්‍ර කුඩා හා මධ්‍ය පරිමාණයේ කර්මාන්තකරුවන්, ස්වයං රැකියාලාභීන්, කුලී සේවාවේ නියැලී සිටින අය, භාණ්ඩ, සේවා මේ හැම අංශයක්ම අද බිඳ වැටිලා, අද කඩා වැටිලා. මේ රටේ ජනතාවට පමණයි මට පේන්නේ මේ විශේෂයෙන්ම රටවල් බොහොමයක් අතරින් කිසිදු සහනයක් අද වෙනකන් ලබා දීලා නැත්තේ. ඉතින් අහන්න කැමති කවදද ඇමතිතුමාර ජනාධිපතිවරණයේ පොරොන්දු වුණු අර ගොඩබාන මිලටම ලබා දෙනවයි කියපු පාරිභෝගිකගේ මිල. මොකද ඇමතිවරයට යනවයි කිව්වා කොමිස් මුදලක් නිලධාරීන් යනවා භාණ්ඩාගාරයට වෙනම රුපියල් 50ක් දෙනවයි කිව්වා බදු ඔක්කොම ඉවත් කරනවයි කිව්වා මේකට SSCL එක ගහනවා කස්ටම්ස් ඩියුටි එක ගහනවා ගහන්න පුළුවන් හැම ඩියුටියක්ම ගහනවා අපි පොරොන්දු වුණේ නැහැ ගොඩබාණු බිලට ලබා දෙනවයි කියලා මේ රජය ඒක කියලා තමයි බලයටපත් උනේ ඉතින් කවදද ගොඩබාණු බිලට තෙල් ටික ලබා දෙන්න ඇත්ත වශයෙන්ම ජනාධිපතිතුමත් පොරොන්දු වුණායි. අවසන් කරන්න අවසන් කරන්න. අවසන් කරන්න බෑ එහෙම ලේසියෙන්. ලක්ෂ 220 විනාඩිය දැන් ඔබතුමා විනාඩි 4ක් පැහැදිලි කර ගැනීම දැන් විනාඩි 3ක් ගියා. ගොඩබාන. දැන් මේක විවාදයක් එන්න බෑනේ. මේක සභානායකතුමා. මේ කතා කරන්නේ AI සජිත් ප්‍රේමදාසද නැත්නම් ඇත්ත සජිත් ප්‍රේමදාස? ගරු විපක්ෂ නායකතුමා අවසන් කරන්න දැන් ඔබතුමා විනාඩි 3ක් ගත්තා මේ කරුණු පැහැදිලි ගරු විපක්ෂ නායකතුමා මම කවදාවත් හිතුවේ නැහැ සභානායකතුමාට පෙනීමේ දුර්වලකමක් තිබෙනවා කියලා. ඒ නිසා මම අග්‍රාමාත්‍යතුමියත් ළඟ ඉන්න නිසා මම යෝජනාවක් කරන්න කැමතියි
අවසන් කරන්න ගරු විපක්ෂ නායකතුමා. කරුණා කරලා ඒ අයුත් සබ්ජෙක්ට් එකක් හැටියට අපේ රටේ විෂය නිර්දේශයට ඇතුළත් කරලා ගරු මේ රටේ මේ අමතර මේ පැහැදිලි කර ගැනීම තියෙන ගරු අමාත්‍යතුමා මේ ඔබතුමා විනාඩි 4ක් ගත්ත මේ පැහැදිලි කර ගැනීම. මගේ ප්‍රශ්නෙට මගේ පැහැදිලි කර ගැනීම. සභානායකතුමා. කතානායකතුමනි අපිට එක සැරයක් සබ්මරීන් ගැන ලෙක්චර් එකක් දුන්නා. ඔබතුමා මේ ඒ අය ගැන වෙනම ලෙක්චර් එකක් දෙන්න. ඔබතුමාට ඔච්චර කාලේ ගන්න අවස්ථාවක් නැහැ. ඔබතුමා විනාඩි ගරු විපක්ෂ නායකතුමා. අවසන් කරන්න. අවසන් කරන්න විපක්ෂ නායකතුමා දැන් විනාඩි 4ක් ඔබතුමාගේ කරුණු පැහැදිලි කර ගැනීමට කාලය ගත්තා. හරි ගරු කතානායකතුමනි සභානායකතුමාට ලැබෙන වරප්‍රසාදයෙන් මට නෑ දැන් ඔබතුමා විනාඩි 4ක් වෙන වැරගෙන තියෙන කාරණාව මම මේ කියන්නේ. හරි. ගරු කතානායකතුමනි සබ්මරීනය ගැන ඇහුවේ අපේ රටේ මුහුදු තීරය ආරක්ෂා කරගන්නට මේ ආණ්ඩුවට බැරි නිසා. ඒකයි ඇහුවේ. මම අහන්න කැමතියි ගරු ඇමතිතුමාගෙන් පැහැදිලි කිරීමක් හැටියට කවදාද අර ජනාධිපතිවරණේ මහමැතිවරණේ මේ රටේ පාරිභෝගික ජනතාවට ගොඩබාන මිලටම ඉන්ධන ලබා දෙනවයි කිව්වා ඒ මිලටම කවදාද ඒ කාරණාව ගරු අමාත්‍යතුමා ඔබතුමා මේ ප්‍රශ්නේ අහන්න විනාඩි 4ක් ගත්තා. ගරු කතානායකගේ තියෙන පැහැදිලි කිරීමක්නේ බලාපොරොත්තු වෙන්නේ මං හිතන්නේ. විශේෂයෙන්ම ඇත්තටම එතුමාට අර කොම හැදිලා වගේ මේ පැහැදිලි කිරීම ඇහුවට රටේ ජනතාවට මං හිතනවා මේක පැහැදිලි කිරීමක් අපි කරන්න ඕනේ. මොකද මාර්තු මාසේ ඩීසල් පෙට්‍රල් මිල සංශෝධනයේදී ලෝක වෙළඳපොලේ ඇතිවෙච්ච තත්ත්වය මත මේ යුද්ධය නිසා විශේෂයෙන්ම අපි ඩීසල් ලීටරයක් සඳහා රජය රුපියල් 100ක් ලීටරයකට දරා ගැනීමක් කරලා තියෙනවා ආණ්ඩුව පැත්තෙන්. ඒවා තමයි අපි සහන දීලා තියෙන්නේ. ඒවා දන්නේ නැහැ වගේ නිින්දෙන් ඇහැරලා වගේ කරන්නේ අර කිව්වාගේ ඒ අයිද කියලා ඒකට ෆීඩ් කරලා නැද්ද කියලා මට සැකයක් තියෙනවා. මොකද ෆීඩ් කරොත් නේ ඒ අය වලින් වැඩ කරන්නේ. ඒ සැකෙත් තියෙනවා. මොකද අපි පෙට්‍රල් වලටත් 92කටත් රුපියල් 20ක් ලීටරයක් සඳහා රජයේ විසින් සහනයක් ලබා දීලා තියෙනවා. ඒ වැඩි කිරීමට ඒක පේන්නේ නැති වුණාට ඒක රජයේ විසින් දරා ගැනීමක් කරලා තියෙනවා. අපි එහෙම සහන දීලා තියෙනවා. ඉදිරියටත් අපි ඒ ජනතාව වෙනුවෙන් අවශ්‍ය සහන ලබා දීම අනිවාර්යෙන් කරනවා. මොකද පෙට්‍රෝලියම් එකේ බිලියන 884ක ණය කන්දක් ඉතුරු කරලා ගිය කට්ටිය තමයි දැන් සහන ගැන කතා කරන්නේ. මං හිතනවා ඒක ජනතාව විදිහට බොහොම පැහැදිලිව තේරුම් ගන්න ඕනේ. අපි මේකේ කිසිම විදිහකින් කනිජ තෙල් හිගයක් ඇති නොවෙන්න රටේ තත්ත්වය ඇති කරලා තියෙනවා, කළමනාකරණය කරලා තියෙනවා. එතකොට යම් මිලක් වැඩිවීමට සිදු වෙනවා. මොකද මේව පවත්වාගෙන යන්න බෑ. ඒ වගේම 143ක් වෙන පුද්ගලික සැපයුම් පිරෝම්හල් හිමියෝ කොම්පැනි 3ක් තියෙනවා. හරිනේ. එතුමාලා රුපියල් 200ක් විතර තමයි 200කට එහා වැඩි කිරීමක් ඉල්ලුවේ. හරිනේ. අපිට පුළුවන් 157ක් මොකද මේවා විකුණලා තියෙන්නේ අපි නෙමෙයි. කොම්පැනි තුනකට විකුණලා තියෙන්නේ අපි නෙමෙයි. ඒකේ රිස්ක් එක දැන් තමයි තේරෙන්නේ. රජය මේ තියාගැනීමේ වැදගත්කම දැන් තේරුම් ගන්න ඕනේ. සහන දෙන්න නම් ඒවා රජයේ තියෙන්න ඕනේ. 157කින් විතරක් අපි තෙල් දුන්නොත් එහෙම රටට මොකද වෙන්නේ? එතකොට ඒ ඉල්ලීමුත් අපිට සලකන්න බලන්න වෙනවා. මොකද ඒ ඉල්ලීම් සලකා බලලා තමයි මේ යම් වැඩිවීමක් කරන්න වෙලා තින්නේ. එතෙන්දී අපි රජයේ විදිහට දරා ගැනීමක් කළා. අපි රජයේ මුදල් ඒකට වැය කළා මේ ජනතාවට ඒක සහනය ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා. ඒ වගේම ඉදිරියටත් අපි ඒ ගැන කටයුතු කරමින් යනවා. මොකද අපි ජනතාවගෙන් පත් වෙච්ච ජනතාව වෙනුවෙන් වැඩ කරන ආණ්ඩුවක් විදියට. බොහොම